YouTube එකෙන් ලංකාවට මොනටයිසේෂන් ලබා දුන්නට පස්සේ ලංකාවෙන් YouTube channel විශාල ප්‍රමාණයක් එකතු වුණා. ඒ වගේම channel වල setting උත් වෙනස් වුණා. ඉතින් ඔයාලා channel පටන් ගත්තාම ඒවට videos හදන්නේ කොහොමද? upload කරන්නේ කොහොමද? මේ දේවල් ඔයාලා හොයනවා. ඒකෙන් එකක් තමයි කොහොමද තමයිගේ videos වලට thumbnail දාන්නේ. thumbnail එකක් කියන්නේ ඔයාගේ video එකේ උඩින් තියෙන ෆොටෝ එකට. ඔයා දැන් video upload කරන්න යනකොට ඔයාට thumbnail දාන්න බෑ channel එක verify කරන්න කියනවා. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද ඔයාගේ channel එක verify කරන්න කියලා. ඔයා ඉස්සලාම phone එකෙන් හරි computerෙන් ඔයාගේ browser එකෙන් YouTube එකට යන්න. මම දැන් computerේ ලේසි නිසා මම computerේ යනවා. ඔයාට ඕන නම් phone එකේ උනත් මේක කරන්න පුළුවන්. ගිහිල්ලා ඔයාගේ channel එකේ logo එක උඩ click කරලා YouTube studio යන්න. ගියාම ඔයාට මෙතන පල්ලෙහින් තියෙනවා setting icon එක. මෙතන click කරන්න. ඊට පස්සේ මෙතන channel කියන තැනට ගිහිල්ලා feature eligibility තැනට ගියාම ඔයාට මෙතන default features තැන නිකම්ම option ටිකක් enable වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඔයාට video upload කරන්නත් playlist හදන්නත් ඒවට video එකතු කරන්න ඔයාලට පුළුවන්. ඊළඟ එක තමයි features that require phone verification. මේක enable කරගත්තම ඔයාට thumbnail දාන්න විතරක් නෙමෙයි විනාඩි 15කට වැඩි video upload කරන්නත් live stream කරන්න හා affiliate content ID claims කරන්නත් ඔයාලට පුළුවන්. මේ ටික enable කරන්න නම් ඔයාට මෙතන බලා ගන්න පුළුවන් verify phone number කියන තැන click කරලා මෙතනට එනවා. මෙතනදී ඔයාට step දෙකක් තියෙනවා. ඔයා දැන් පළවෙනි step එකේ තමයි ඉන්නේ. මෙතන ඔයාගෙන් අහනවා verification code එක එන්න ඕනි message එකකින්ද call එකකින්ද කියලා. මට message එකකින් ලේසි නේද? මම මෙතන උඩ click එක දාලා මෙතන ඔයාගේ රට අහනවා. මම ශ්‍රී ලංකා තියලා ඊළඟට ඔයාගේ phone number එක අහනවා. මෙතන ඔයා පාවිච්චි කරන phone number එක දීලා get code කියන තැන click කරන්න. කරලා ඔයාගේ phone number එකට ආව code එක මෙතන type කරන්න. කරලා ඔයා submit කරාම ඔයාගේ channel එක verify වුණා කියලා මේ විදිහට message එකක් එනවා. දැන් ඔයාගේ channel එකට ගිහලා බැලුවම මෙතන enable වෙලා තියෙනවා ඔයාට බලා ගන්න පුළුවන්. දැන් මම වීඩියෝ එක අප්ලෝඩ් කරන් තමයි යන්නේ. දැන් ඔයාලට පුළුවන් ඔයාගේ කැමති ෆොටෝ එක මෙතන අප්ලෝඩ් කරන්න. මේ විදිහට තමයි ඔයාගේ channel එක 2021 විදිහට verify කරන්නේ. වීඩියෝ එක හොඳට like කරලා මේ වීඩියෝ එක මොන හරි ගැටලු අඩුපාඩු ආවනම් පල්ලෙන් කමෙන්ට් කරලා ඔයාලට පුළුවන් මම කලින් කරපු වීඩියෝස් බලන්න ඕන නම් YouTube එකට ගිහලා Maduga කියලා search එකක් දාලා මගේ වීඩියෝස් බලන්න පුළුවන්. මම ඉස්සරහට දාන වීඩියෝස් බලන්න ඕන ඔයාලට පුළුවන් මගේ channel එක subscribe කරලා එහා පැත්තේ notification bell එකෙන් all දුන්නොත් තමයි ඉස්සරහට මම දාන වීඩියෝස් ඔයාගේ phone එකට ගෙනගෙන හම්බෙන්නේ. අපි ආයෙත් අලුත්ම වීඩියෝ එකකින් හම්බෙමු.